උඹට නම් ඉතින් වාසනාව තියෙනවනේ කියලා. එහෙම වාසනාව කියලා දෙයක් නෑ මචං. මම කියන්නේ ලක් එක එන්නේ හાર્ඩ් වර්ක් කරොත්. හැබිට්ස් වලින් තමයි මිනිස්සු ග්‍රේට් මිනිස්සු හැදෙන්නේ, හැබිට්ස් වලින්. රිස්ක් ගන්න බය වෙන්න එපා. උඹලා බයයි අසාර්ථක වෙන්න. උඹලා බයයි වරදින්න. මේ වෙලාවේ සමහර වෙලාවට පැරදි ඇති. හැබැයි ඉවර නෑ. හිත ඇතුලේ ඉන්න ඡායාග්‍රාහකයා අවදි කරලා ගන්න ඕනේ. තමන් තුළ තමන්ගේ කොන්ෆිඩන්ස් එක හදාගන්න. තමන්ට පුළුවන් විශ්වාස කරන්න ඉස්සෙල්ලා. කන්සිස්ටන්සි, ඩිසිප්ලින්. තමන්ගේ උපරිමයෙන් try කරන්න. කිසිම දෙයක් අතට හම්බෙන්නේ නෑ. එක දෙයකට ෆෝකස් කරලා වැඩ කරපු කාලේ මේ කාලේ කරගමු. ඔයා හරි වෙලාව වෙනකම් බලන් ඉන්නවා නම් ඇක්ෂන් එක ගන්න හොඳම වෙලාව now. Right now. ඔයා මොටිවේට් වෙන්න තමන්ගේ ඊයේ දවසට සාපේක්ෂව. ඔයාට ටාගට් එකක් දෙනවා. ඔයාට මෙතෙන්ට යන්න ඕනේ. මිනිස්සු එක එක කියයි. ලෝකෙ වෙනස් කරන්න හදපු මිනිස්සුන්ට තමයි ගල් මුල් වැඩි. ඔය දරුවන්ට ඒකෙන් දිනන මොහොත දක්වාම පේන්න ඕන අභියෝගය විතරයි. ඒක ඇද ගන්න. ඔයාගේ හිතේ හයිය ඕන. කුණාටුව පහව යන තෙක් වැරෙන් අල්ලගෙන.